Hi everyone, welcome to SUK Simple English YouTube channel. සුපුරුදු විදිහටම මේ පාඩමෙන් උදව් කරන්නේ මම ඉංග්‍රීසි භාෂාවේ ඊටාම සරලව මුල ඉඳන්ම කතා කරන්න ආශාවක් දක්වන අයට. ඒ නිසා මේ පාඩම ඊටාම සරලයි. නමුත් ඒගොල්ලන්ට මේක ඊටාම වටිනවා. ඒත් එක්කම මේ පාඩමේ මුල් භාගයේදී ඊටාම සරල ආකාරයෙන් උදාහරණ 10ක් මම දෙනවා. දෙවැනි අදියරේදී තවත් 10ක් දෙනවා ඒ වාක්‍යෙම කොහොමද ටිකක් දීර්ඝ කරගන්නේ කියලා. ඉතින් මේ සියල්ල හොඳින් ඉගෙන ගන්න නම් ඔයා කරන්න ඕන එක දෙයයි. පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා වීඩියෝව ස්කිප් කරන්නේ නැතිව හොඳින් නරඹන්න ඕනේ. ඒ වගේම හොඳින් ශ්‍රවණය කර පාඩම ධාරණය කරගන්නට ඕනේ. ඔයාගේ කතාව පටන් ගන්න ඕනේ මෙන්න මේ කියන විදිහට. This is the way. This is the way. This is the way I. මෙන්න මෙහෙමයි මම. මෙන්න මේ විදිහටයි මම යම් දෙයක් කරන්නේ කියලා ඔයා කියන්නයි දැන් සූදානම් වෙන්නේ. ඉතින් මුලින්ම පාඩම් කරගන්න ඕනේ මොකක්ද? This is the way I. This is the way I. මෙන්න මෙහෙමයි මම. This is the way I live. මෙන්න මෙහෙමයි මම ජීවත් වෙන්නේ. මෙන්න මෙහෙමයි මම ජීවත් වෙන්නේ. This is the way I live. මෙන්න මෙහෙමයි මම කතා කරන්නේ. This is the way I speak. This is the way I speak. මෙන්න මෙහෙමයි මම වැඩ කරන්නේ. This is the way I work. This is the way I work. මෙන්න මෙහෙමයි මම උයන්නේ. This is the way I cook. This is the way I cook. මම මෙහෙමයි පුහුණු වෙන්නේ. This is the way I practice. This is the way I practice. මම මෙහෙමයි ඉගෙන ගන්නේ. This is the way I learn. This is the way I learn. මම මෙහෙමයි නිදාගන්නේ. This is the way I sleep. This is the way I sleep. මම මෙහෙමයි ඇවිදින්නේ. This is the way I walk. This is the way I walk. මම මෙහෙමයි හිතන්නේ. This is the way I think. This is the way I think. මම මෙහෙමයි ලියන්නේ. This is the way I write. This is the way I write. ඉතින් මෙන්න මෙහෙම කියනකොට පොඩි දරුවන්ගේ පෙර පාසල් ගීතයකුත් තියෙනවා මෙන්න මේ විදිහට පටන් ගන්න. This is the way I brush my teeth. Brush my teeth. Brush my teeth. This is the way I brush my teeth early in the morning. අන්න ඒ විදිහට මෙන්න මේ වාක්‍ය රටාව අපි විවිධ ආකාරයෙන් පාවිච්චි කරනවා. ඉතින් දැන් අපි බලමු ඔය කියපු වාක්‍යෙම ටිකක් දීර්ඝ කරගන්නේ කොහොමද කියලා. මෙන්න මේ කියන රටාව හොඳට පාඩම් කරගෙන මතක තියාගෙන ප්‍රැක්ටිස් කරපු අයට ඊළඟට මම කියලා දෙනවා තව ටිකක් ඒක දීර්ඝ කරගන්න කියලා. මෙන්න මේ විදිහට මම මෙහෙමයි ජීවත් වෙන්නේ. ඔය වාක්‍ය නැවත ගමු අපි. This is the way I live. දැන් ඔන්න ඒක ටිකක් දීර්ඝ කරනවා මෙහෙම. මම මෙහෙමයි මෙහි ජීවත් වෙන්නේ. This is the way I live here. අපි එතනදී here කියන වචනේ එකතු කරනවා වැඩිපුර. This is the way I live here. මම මෙහෙමයි මෙහි මගේ පවුලත් එක්ක ජීවත් වෙන්නේ. ඔන්න තව ටිකක් වැඩි කරනවා. With my family. With my family. මගේ පවුලත් එක්ක. This is the way I live here with my family. This is the way I live here with my family. මම මෙහෙමයි මගේ ගමේ ජීවත් වෙන්නේ. This is the way I live in my village. This is the way I live in my village. මම මෙහෙමයි නිවාඩුවට මගේ ගමේ ජීවත් වෙන්නේ. අපි ඒක කොහොමද කියන්නේ? This is the way I live in my village. ඔන්න අපි දැන් එකතු කරනවා නිවාඩුවට නිවාඩු කාලය තුල during the vacation. එහෙම නැත්නම් ඔයාට කියන්න පුළුවන් in the vacation කියලා. During the vacation නිවාඩු කාලය තුල මම මෙහෙමයි මගේ ගමේ නිවාඩු කාලයට ජීවත් වෙන්නේ කියලා කෙනෙක් ෆොටෝස් පෙන්නනවා. එහෙම නැත්නම් FB live ඇවිල්ලා හරි එයා කියනවා කොහොමද? මම මෙහෙමයි නිවාඩුවට මගේ ගමේ ජීවත් වෙන්නේ. This is the way I live in my village during the vacation. This is the way I live in my village during the vacation. ටික ටික හිමින් හිමින් කියලා ඒක හොඳින් පුහුණු වෙලා ලස්සනට ඒක කියන්න ඕනේ. This is the way I live in my village during the vacation.
මම මෙහෙමයි හිතන්නේ. This is the way I think. ඔන්න අපි ඒක ටිකක් දීර්ඝ කරගන්නවා මෙහෙම. This is the way I think about it. Think about it. Think about it. මම මෙහෙමයි ඒ ගැන හිතන්නේ. This is the way I think about it. This is the way I think about it. ඔන්න ඔහොමයි පොලිෂ් කරගෙන ඒක කියන්නේ. This is the way I think about it. මම මෙහෙමයි ඉංග්‍රීසි ඉගෙන ගන්නේ. This is the way I learn English. This is the way I learn English. මම මෙහෙමයි ඉංග්‍රීසි කතා කරන්නට ඉගෙන ගන්නේ. ඉංග්‍රීසියෙන් කතා කරන්න ඉගෙන ගන්නේ මම මෙහෙමයි. This is the way I learn to speak in English. This is the way I learn to speak in English. ඉංග්‍රීසි ඒ විදිහට කතා කරන්න නම් ඔයා මෙන්න මේ විදිහට පුහුණු වෙන්න ඕනේ. එතකොට ඔයා කියනවා මෙහෙම. මම මෙහෙමයි ඉංග්‍රීසියෙන් කතා කරන්න පුහුණු වෙන්නේ. This is the way I practice to speak in English. This is the way I practice to speak in English. ඔහොම කඩලා අපි ඉගෙනගෙන ඒක එකතු කරලා අර්ථාන්විතව කියන්න ඔයා අනිවාර්යයෙන්ම පුහුණු වෙන්න ඕනේ. This is the way I practice to speak in English. පුහුණුවකින් තොරව ඉංග්‍රීසි කතා කරන්න බෑ. අන්න ඒ නිසා ඔයා මේ වාක්‍ය රටාව ඊටාම සරල වාක්‍යයක් තුල යොදා ගනිමින් පුරුදු පුහුණු වීම කරන්න. මේ මට්ටම ඔයා සාර්ථකව නිම කළොත් ඊළඟට ඒක තව ටිකක් දීර්ඝ කරගනිමින් කතාව ලස්සන කරගන්න. එතකොට ඉංග්‍රීසි කතා කරන්න හැමෝටම පුළුවන්. එහෙමනම් යලිත් මේ වාගේ වටිනා වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වීමේ බලාපොරොත්තුෙන් මම ඔබෙන් සමුගන්නවා. එන්න මේ වාගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාගේ වටිනා කාලයෙන් විනාඩි කිහිපයක් මේ වෙනුවෙන් ගත කළාට ඔයාට පාඩුවක් වෙන එකක් නැහැ. හේතුව ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න වයස් ભેදයක් නැහැ. සමහර විට ඔයාට අවශ්‍ය නොවුනත් ඔයාගේ නෑදෑ හිත මිතුරෙක්ට එහෙම නැත්නම් ඒ අයගේ දුවල පුතාලට මේක වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාගේ වටිනා කාලයෙන් විනාඩි කිහිපයක් මේ වෙනුවෙන් කැප කරන්න කියලා කරන කාරුණික ඉල්ලීමත් එක්ක මගේ පන්ති පිළිබඳව කෙටි විස්තරයක් ඔබ වෙත ගෙනෙනවා. ඔයා කොච්චර ඉගෙන ගත්තත් තාමත් ඉංග්‍රීසි කතා කරන්න බෑ නේද? ඔයා කරන්න ඕනේ ඉගෙන ගන්න ක්‍රමයේ වෙනස් කරන එක. සියලුම ව්‍යාකරණ ඔයා ඉගෙන ගත්තට ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි වෙන්නේ හේතුව ඒ සඳහා පුහුණුව අත්‍යවශ්‍ය වන නිසා. ඒ සඳහා ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. මෙන්න මේ පන්තිය ඔයාට වඩාත් සුදුසුයි කියලා මම හිතනවා. 3 ශ්‍රේණියේ සිට 11 ශ්‍රේණිය දක්වා පාසල් යන දුවල පුතාලට ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. එක කණ්ඩායමක මම තියාගන්නේ 10 දෙනෙක් පමණයි උපරිම වශයෙන්. මාසෙකට පැය 8ක් උගන්වනවා රුපියල් 2000යි පන්ති ගාස්තුව. ඉන්ඩිවිජුවල් ක්ලාස් එකකට ඒ කියන්නේ තනි පුජ්‍යල පන්තියක් සඳහා පැය 8ක් වෙන් කරනවා ගාස්තුව රුපියල් 8000යි. මේ සියල්ලම මාර්ගගත ක්‍රමයට ඒ කියන්නේ ඔන්ලයින් ක්ලාසස් ක්‍රමයට තමයි පවත්වාගෙන යන්නේ. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු ඒ වගේම මෙවර උසස් පෙළ විභාගයෙන් පස්සේ සිසුන්ට නේවාසිකව පුහුණුව ලබා ගන්න පුළුවන් දින 21ක්. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. ආහාර පාන නවාතැන් පහසුකම් සමග සම්පූර්ණ ගාස්තුව ඔයා ගෙවන්න ඕනේ රුපියල් 85000ක් පමණයි. ඒ විතරක් නෙවෙයි පාඨමාලාව සාර්ථකව නිම කරන අයට ඒ අයගේ දක්ෂතා අගයමින් සහතික පත්‍රයක්ද නොමිලේම පිරිනැමෙනවා. වෙනත් කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. දැනටමත් විදේශගතව හෝ විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට වැඩිහිටියන්ට විවිධ වෘත්තිකයන්ට ඒගොල්ලන්ටත් නේවාසික පුහුණු පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. ආහාර පාන නවාතැන් පහසුකම් මේ සියල්ල සඳහාම ගෙවිය යුත්තේ රුපියල් 85000ක් පමණයි. පාඨමාලාව සාර්ථකව නිම කරන අයට සහතික පත්‍රයක්ද පිරිනැමෙනවා. මේ නේවාසික පුහුණු පාඨමාලාව සඳහාද බඳව ගන්නේ උපරිම වශයෙන් එක කණ්ඩායමකට 10 දෙනෙක් පමණයි. ඒ වගේම වැඩිහිටිය අයට ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. එක කණ්ඩායමකට උපරිම වශයෙන් බඳව ගන්නේ 8 දෙනෙක් පමණයි. ගාස්තුව මාසිකව රුපියල් 3000යි. ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න බැරි අයට තනි පුජ්‍යල පන්තියක් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් arrange කරගන්න පුළුවන්. මාසෙකට පැය 8ක්ම දෙනවා. රුපියල් 10000ක් පමණයි අය කරන්නේ. ඔයාට කැමති වේගයෙන් ඔයාට කැමති විදිහට ඉගෙන ගැනීමේ අවස්ථාව ලැබෙනවා. ඉතාලම අඩු මුදලකට ඔයාට උගන්වන්නත් පුළුවන්. එහෙමනම් එක පන්තියක අවම වශයෙන් 100 දෙනෙක්වත් දාගන්න ඕනේ. එතකොට සිද්ධ වෙන්නේ ඔයාට හුදෙක් දේශනයකට සවන් දෙන්න විතරයි. ඔයාට මාත් එක්ක කතා කරන්න ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒ තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න කිසිසේත් හැකි වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ සියලුම පන්ති සඳහා කුඩා කණ්ඩායමක් පමණක් බඳව ගන්නේ.
පුහුණුව වැඩි වෙන තරමට කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඇති වෙනවා. මම මුලින්ම කිව්වනේ ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. ඒ නිසා ඔයා ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔයා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් දැම්මම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ පණිවිඩය ඔයාට වැදගත් නොවුනත් ඔබේ නෑදෑ හිත මිත්‍රයෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඊගොල්ලන්ගේ දුවල පුතාලට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පණිවිඩය හැකිතාක් දුරට share කරන්න. Thank you everyone.